අදත් අයිබොන් කෙල් පිළිගන්නවා ලෙස් සයිට් YouTube channel එකත් එක්ක එකතු මගේ යාළුවෝ හැමෝමව ඉතින් අද මම මේ වීඩියෝ ඔයගොල්ලන්ට ගේන්න යන්නේ PC build guide video එකක්. ඉතින් මේ guide video එක කරන්න බලාපොරොත්තු වෙන්නේ professionally photo edit කරන අයියා කෙනෙක්ට. ඉතින් මේ build එක මේ guide video එක කරන්න බලාපොරොත්තු වෙන්නේ අයියා කෙනෙක්ට. ඉතින් මෙයා professional photographer කෙනෙක් වගේම මෙයා videos සහ ෆොටෝ එඩිට් කරන කෙනෙක්. ඉතින් මෙයා වැඩිපුරම කරන්නේ ෆොටෝ එඩිටිං. ඉතින් මෙයාගේ ස්ටුඩියෝ එකක් තියෙනවා. ඉතින් මේ ස්ටුඩියෝ එකට මෙයාට ඕන වෙනවා PC එකක් brand new හදාගන්න. ඉතින් මෙයාගේ බජට් එක වෙන්නේ ලක්ෂ 3. ඉතින් brand new හදාගන්න ඕන කියන්නේ ඉතින් මෙයාට use පාවිච්චි කරන එයා use කරපු desktop එකක් තමයි පාවිච්චි කර හිටියේ. ඉතින් එයාට ඕන වෙනවා brand new PC එකක් desktop එකක් හදාගන්න. ඉතින් මෙතනදී එයා මට එවනවා එයාගේ බජට් එක ලක්ෂ 3. ඉතින් ලක්ෂ 3ක් මෙයා බජට් එක විතර එවනවා මෙහෙමයි මට මේ ගානට කම්පියුටරයක් හදාගන්න ඕනේ කියලා. ඉතින් මම ඉතින් එයාට දැම්මා කොටේෂන් එක. ඉතින් ඒ කොටේෂන් එකේ තිබ්බ දේවල් ටික තමයි මම අද ඔයගොල්ලන්ට මේ වීඩියෝෙන් ෂෙයා කරගන්න යන්නේ. ඉතින් මෙතනදී එයා ගාව තියෙනවා කිව්වා සවුන්ඩ්ස් තියෙනවා කිව්වා. එයා ගාව එයා ස්පීකර්ස් දෙකක් පාවිච්චි කරනවා කිව්වා Sony ලාගේ. ඉතින් ඒවා මම ස්පීකර්ස් ඇඩ් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ මේ බිල්ඩ් එකට. සහ ඒ වගේම මෙයාට ඕනි කිව්වා PC එක, ඒ කියන්නේ මෙයාගේ ඩෙස්ක්ටොප් එක මෙතනදී මොනිටර් එක සහ සිස්ටම් යුනිට් එකයි කීබෝඩ් මවුස් සහ මේ ටික තමයි මෙයාට ඕනේ කිව්වේ. ඉතින් අපි එහෙනම් වැඩි කතා නොකර යමු ගයිඩ් වීඩියෝ එකට. ඉතින් වීඩියෝට යන කලින් මතක් කරනවා තමත් LS site YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරගන්න. ඒ වගේම ඊට අපිට තියෙන bell icon එක click කරලා ඉතින් all දාගන්න. ඒ වගේම LS site Instagram එකේ Facebook එකේ like කරන්න follow කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩි කතා නොකර යමු වීඩියෝ එකට. ඉතින් අද මම මේ ගයිඩ් වීඩියෝ එක කරන්න බලාපොරොත්තු වෙන්නේ nanotech.lk කියන මෙන්න මේ වෙබ්සයිට් එකෙන්. ඉතින් මෙතනදී මේ වෙබ්සයිට් එකේ තියෙන ප්‍රයිසස්ම නෙමෙයි ඔයා හදන කම්පියුටර් ෂොප් එකේ තියෙන්නේ. ඒ වගේම ඔයා මේ වීඩියෝ එක බලන කාලය අනුවත් මේ ප්‍රයිසස් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මම යාට කොටේෂන් එකක් හදලා දැම්මේ nanotech එකේ. ඉතින් nanotech කොටේෂන් එක තමයි මම යාට හදලා යවුවේ. ඉතින් එහෙනම් අපි බලමු මේකට තෝරගත්තු කොම්පොනන්ට් මොනවද කියලා. ඉතින් අපි පළවෙනිම process එක තෝරගන්න යනවා. ඉතින් මෙතනදී එයා photo editing කරන දේ. ඉතින් එයාගේ main purpose එක වෙන්නේ photo editing හින්දා අපි මෙතනදී යන්නේ AMD processor එකකට. ඉතින් මම මෙතනදී එයාට recommend කරනවා 5000 series එකට යන් කියලා. but එයාගේ තියෙන price එකත් එයාගේ budget එකත් එක්ක අපිට 5000 series එකට යන්න බැරි වෙනවා. ඉතින් එහෙම ගියොත් අපිට graphic card එකෙන් තමයි මේ price එක cut down කරන්න වෙන්නේ. ඉතින් මෙතනදී එයා ඒකට කැමති වුණේ නැහැ. ඉතින් එයාට ඕන වුණා graphic card එක හොඳ graphic card එකට යන තව අවුරුදු 2ක් 3ක් වගේ පාවිච්චි කරන්න. තව එයා ඉදිරියට අප්ඩේට් කරනකම් මේ graphic card එක පාවිච්චි කරන්න තව අවුරුදු 5ක් වගේ. ඉතින් ඒකෙන් එයා කැමති උනේ නැහැ graphic card එක cut down කරන්න. ඉතින් ඒකෙන් අපි යනවා 3rd gen processor එකට AMD ලා. ඉතින් මොකද process එකක් කියන්නේ ටක් ගාලා අප්ඩේට් කරගන්න පුළුවන්. ඉතින් මේ කාලේ හැටියට ඉතින් processor එකක් සාමාන්‍ය විදිහට අප්ඩේට් කරගන්න පුළුවන්. හැබැයි graphic card එක ලේසියට අප්ඩේට් කරගන්න බෑ. ඉතින් ඒකෙන් අපි යනවා AMD 6 core processor එකට. ඉතින් මෙතනදී අපි තෝරගන්නේ AMD 6 core AMD Ryzen 5 processor එකක්. ඉතින් මෙතනදී AMD Ryzen 5 3600X කියන මෙන්න මේ processor එක තමයි තෝරගන්නේ අපි මේ guide video එකට මෙන්න මේ build එකට. ඉතින් මේ AMD Ryzen 5 3600X processor එකේ core 6 threads 12ක් බලා ගන්න පුළුවන් වෙනවා. මෙයාගේ base frequency එක වෙන්නේ base clock එක වෙන්නේ 3.8 GHz. ඉතින් මේක photo editor කෙනෙක්ට professional photo editor කෙනෙක්ට ඇත්තටම හොඳටම ප්‍රමාණවත්. ඉතින් මේකෙන් අපි මේක තෝරගන්න යාගේ මේකේ L3 cache එකද 32 MB බලා ගන්න පුළුවන් වෙනවා. ඒක මේකේ nanometers ප්‍රමාණය. කියන්නේ මේකේ lithograph process එක වෙන්නේ 7 nanometer. ඉතින් ඇත්තටම අපි Intel processor එකකට ගියොත් මේකේ තියෙන 14 nanometer තාම Intel ලා ඉන්නේ. හැබැයි මේක 12 gen එකේ මේක 7 nanometer වලට අවිල තියෙනවා. ඒ වගේම AMD ලා තව ඉදිරියේදී එන ඒගොල්ලොන්ගේ 6000 series එකේ හෝ ඉදිරියට එන series එකේ ඒගොල්ලෝ 5 nanometer හෝ 6 nanometer පාවිච්චි කරන්න යනවා කියලා මට ආරංචි කරනවා. මට හරියට මතක නැහැ මොකද nanometer ප්‍රමාණය කියලා. මට මතක විදිහට මේක 6 nanometer වෙන්න ඕනේ.
ඉතින් මෙන්න මේ විදිහට මේගොල්ලෝ නැනෝමීටර් ප්‍රමාණය අඩු කරද්දී Intel තාම පොඩ්ඩක් පස්සට වෙලා ඉන්නේ. AMD තාම කිරුළ හිමි කරගෙන තියෙන්නේ. ඉතින් මේකෙන් ඇත්තටම power to performance ratio එක ගත්තොත් AMD processors ගොඩක් ඉස්සරහින් ඉන්නවා. ඉතින් ඒකේ ඉඳ මම තෝරගන්න AMD Ryzen 5 3600X කියන මෙන්න මේ processor එක. ඉතින් මේකේ TDP එක වෙන්නේ මොකද 95. ඉතින් ඇත්තටම මේක හොඳටම ප්‍රමාණවත් photography කරන photo edit කරන මෙන්න මේ අයට. ඉතින් මෙතන මේක 53000ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මම මේකේ out of stock තිබුණාට හැබැයි මේකේ ගොඩක් ෂොප් වල මේ price range එක තමයි යන්නේ. මම online search කරලා බැලුවා. ඉතින් මේ price range එක යන හින්දා මම හිතුවා Nanotech එකෙන් මේ quotation එක හදාගන්න වැඩේ කරමු කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට මේ process එක මම මෙන්න මේ විදිහට quotation එකට add කරගත්තා. ඉතින් මේක තව දෙයක් කියනවා මෙතනදී මෙන්න මේ මාකට් එක යන price එක 2022 තුන්වෙනි මාසේ තමයි මේ යන්නේ. තුන්වෙනි මාසේ පළවෙනි සතියේ තමයි යන්නේ. දෙවෙනි සතියේ යන්නේ. ඉතින් මේ දෙවෙනි සතියේ යන හින්දා මම ඔයගොල්ලන්ට ආයෙත් මතක් කරන මේ තුන්වෙනි මාසේ prices තමයි මේ තියෙන්නේ. ඉතින් එහෙනම් අපි ඊළඟට add කරගමු අපේ motherboard එක. ඉතින් මෙතනදී මම motherboard එක විතර තෝරගන්නේ එයා ආසයි කිව්ව gigabyte motherboard එකට යන්න. ඉතින් මම දන්නේ මොකටද gigabyte motherboard එක තෝරගන්නේ කියලා. ඉතින් එයාගේ කැමැත්තත් එකම අපි යනවා gigabyte motherboard එකට. ඉතින් මේක එයා තෝරගන්න එකක්. ඉතින් මෙතනදී gigabyte B450 chipset එක තියෙන motherboard එකක් තමයි ඒගොල්ලෝ එයා තෝරගන්නේ. එයා කිව්වේ gigabyte brand එකේ කියන motherboard එක තෝරගන්න කියලා. ඉතින් ඒකින්ද මම තෝරගන්නවා gigabyte B450 කියන මෙන්න මේ motherboard එක මේ build එකට. ඉතින් මෙතනදී gigabyte මේ motherboard එක තමයි එයා තෝරගන්නේ මේ build එකට. ඉතින් මෙතනදී මේක B450 කියන chipset එකකින් එන motherboard එකක්. ඉතින් මේකේ Ryzen 5000 series එකට power support කරනවා. ඉතින් B450 chipset එක ඒකත් මතක් කරනවා. ඉතින් ඒ වගේම මේකේ Wi-Fi එන්නේ නැහැ. ඉතින් මෙතනදී Wi-Fi එන්නේ නැහැ මේකේ මතක් කරනවා මම ඒක. ඉතින් එයා gigabyte එකකට යනවා කිව්වා. ඉතින් ඊට වඩා අපිට අඩු options තිබුණා. හැබැයි මේකේ මම දකින්න හොඳ පැත්තකුත් තියෙනවා. මේකේ heating හොඳයි කියන cooling හොඳයි. cool හොඳට manage කරන්න හොඳ heat spreaders තියෙනවා, heat sinks තියෙනවා. ඉතින් NVMe cool කරන්න මෙතනදී NVMe heat spreader එකක් තියෙනවා. ඉතින් මේක තියෙන හින්දා මම මේ motherboard එකට යමු කියලා අපි මෙතනදී මෙන්න මේ motherboard එක choose කරගන්න මේ guide video එකට. ඉතින් මෙන්න මේ motherboard එක රුපියල් 28500ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මම මේකත් මෙන්න මේ විදිහට quotation එකට add කරගත්තා. ඉතින් මෙතනදී මම මේ දාන හැම component එකම Nanotech එකේ price එක විතර නෙමෙයි මම හැම website එකකම prices බලලා තමයි මෙන්න මේ price එකට මම එන්නේ. ඉතින් හැම shop එකක මේ price range එක තමයි යන්නේ. ඉතින් ඒකත් මතක් කරනවා. ඉතින් දැන් 81500ක් විතර අපේ quotation එක හැදිලා තියෙනවා. ඉතින් අපිට ඊළඟට ඕන වෙන්නේ අපේ RAM එක. ඉතින් මම මෙතනදී RAM එක විදිහට තෝරගන්නේ 8GB එකක් තෝරගන්නවා මම මෙතනදී. ඉතින් 8GB තෝරගනිද්දී මෙයා කිව්ව දෙයක් තමයි මෙයාට 16GB යන්න ඕනි කියලා. මොකද මෙයා ගොඩක් වෙලාවට RAM එකෙන් මෙයා ගොඩක් වෙලාවට කරන්නේ මෙයා ෆොටෝ එඩිටිං වගේම මෙයා ගොඩක් වෙලාවට මෙයාගේ ස්ටුඩියෝ එකේ මෙයාට කරන්න තියෙන මෙයා කරන්න තියෙන ෆොටෝ එඩිටිං මෙයාට බටන් මෙයාගේ අනිත් යත් එක්ක වැඩ කරන කෙනා නැති වෙලාවට මෙයාට මෙතනදී එයාගේ වීඩියෝ එඩිටිං ටිකක් කරන්න වෙනවා කියලා කිව්වා. ඉතින් ඒක හින්දා මෙතනදී අපි තෝරගන්නවා 16GB RAM එකක්. ඉතින් මෙතනදී 16GB RAM එකක් තමයි තෝරගන්නේ RAM kit එකක්. ඉතින් මෙන්න මේ RAM kit එක තෝරගන්නේ 8GB දෙකක් විදිහට stick දෙකක් විදිහට. ඉතින් AddLink ලගේ තමයි මෙන්න මේ RAM එක තෝරගන්නේ. ඉතින් ඇත්තටම AddLink RAM හොඳයි. ඉතින් මෙතනදී මේක 16GB 8GB දෙකක් විතර තමයි අපි මෙතනදී මේ build එකට තෝරගන්නේ. ඉතින් මේක 3200 MHz වලින් run වෙන RAM එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේක RGB තියෙනවා. ඉතින් එයා වැඩිපුර RGB වලට කැමති නැහැ කිව්වා. ඒ වගේම මෙයාට ස්ටුඩියෝ එක පොඩි look එකක් අමුතු look එකක් ගන්න ඕනේ. කියන්නේ look එකක් හොඳ ගන්න ඕනේ හින්දා මෙයා RGB තෝරගන්නවා. ඉතින් මේක 23000ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මම මේකත් මෙන්න මේ විදිහට quotation එකට add කරගන්න.
ඉතින් ඊළඟට අපිට ඕන වෙනවා graphic card එක. ඉතින් මෙතනදී එයාට තව අවුරුදු 5ක් විතර යනකම් පාවිච්චි කරන්න එයා තෝරගන්නවා MSI brand එකේ එන graphic card එකක්. ඉතින් එයා තෝරගන්නේ 4GB graphic card එකක්. ඒ තමයි MSI GTX 1650 Ventus 4G card එක. ඉතින් මෙන්න මේ කාඩ් එක තමයි එයා තෝරගන්නේ මෙන්න මේ බිල්ඩ් එකට. ඉතින් මෙතනදී මේකේ අපිට කතා කරන්න ගියොත් මෙතනදී මෙන්න මේ GeForce මෙන්න මේ MSI GTX 1650 කාඩ් එකේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙතනදී CUDA cost ප්‍රමාණය අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන 1000 නෙමෙයි මේකේ CUDA cost අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ 896 1000 ගණන් තියෙන 1650 super card එකේ. ඉතින් මේකේ අපිට CUDA cost 896ක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඇත්තටම මෙන්න මේ ප්‍රමාණය හොඳටම ප්‍රමාණවත් අපේ ෆොටෝ එඩිටිං වලට. ඉතින් වීඩියෝ එඩිට් කරනත් මෙන්න මේ CUDA cost ප්‍රමාණය හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඒකින්ද එයා තෝරගන්න මෙන්න මේ graphic card. ඉතින් මමත් recommend කරනවා මෙන්න මේ graphic card එක. ඉතින් අපි පළවෙනිම choose කරන්න ගියේ 1050 Ti card එක. ඉතින් 1050 Ti card එක ඇත්තටම දැනට professionally photo සහ video editing කරන කට්ටියට ඇත්තටම මම recommend කරන්නේ නැහැ. ඉතින් ඒකින්ද එයා කියනවා කමන්නේ අපි 1650 card එකට යන් කියලා එයා කියනවා. ඉතින් මම ඒකින්ද එයාට recommend කරා MSI brand එකේ එන GTX 1650 card එක තෝරගමු කියලා. ඉතින් අපි දැන් මෙන්න මේ card එක තමයි මේ build එකට තෝරගන්නේ. ඉතින් මෙන්න මේ card එක රුපියල් 70000ක් වගේ තමයි වෙන්නේ. ඉතින් සමහර කඩවල වල මේක 65000ට තිබුණා. ඒ වගේ මම තව වෙබ්සයිට් වල දැක්ක මේක 36000ට වගේ තියෙනවා. ඉතින් මම දන්නේ නැහැ මේවායේ තියෙන prices මොනවද ඇත්ත හරිද බොරුද කියලා මම දන්නේ නැහැ. හැබැයි ගොඩක් තැන්වල තිබුණේ 65000 සහ 75000 යන අතර price range එකේ තමයි මේ graphic card එක තිබුණේ. ඉතින් ගොඩක් famous shop වල තමයි මම මේක search කරලා හොයලා බැලුවේ. ඉතින් මෙතනදී මෙන්න මේ card එකේ price range එක තමයි ගියේ. ඒ වගේම මම international Amazon එකේ සහ eBay එකේ වගේ website වල මේ card එක හොයලා බැලුවා. ඩොලර් වලින් කොච්චරද තියෙන්නේ සහ මේක ලංකාවට කොයි වගේ ප්‍රමාණයකද යන්නේ කියලා. ඉතින් මේ ගන්න තමයි මේ කාඩ් එක යන්නේ 70000 වගේ තමයි යන්නේ. ඉතින් දැන් මේක අඩු වෙලාද දන්නේ නැහැ මේ වීඩියෝ කරන දවස වෙනකොට. ඉතින් මට මේ graphic card එක ගැන මම පොඩ්ඩක් හෙව්වා ගොඩක් රිසර්ච් කරා. ඉතින් මෙන්න graphic card එක මම මෙන්න මේ වීඩියෝ එක මෙන්න මේ build එකට තෝරගන්නවා මෙන්න මේ graphic card එකේ MSI GTX 1650 card එක. ඉතින් ඒ වගේම තව දෙයක් කියන මේක රුපියල් 70000යි. ඉතින් මේ card වල දැන් ඉදිරියේදී graphic card වල prices අඩු වෙයි කියලා අපිට කියන්න පුළුවන්. පොඩ්ඩක් අඩු වෙගෙන යන මේ corona situation එක පොඩ්ඩක් අඩු වෙගෙන යන හින්දා වැඩි වෙලා තියෙන්නේ. but මිනිස්සු සාමාන්‍ය ජීවිතේට දැන් හුරු වෙලා තියෙන්නේ. corona නිකන් උණක් වගේ දැන් කට්ටිය හිතනවා. ඉතින් හැබැයි corona භයානකයි. ඉතින් මේ corona ත් එක්ක මිනිස්සු වැඩට යනවා. ඉතින් දැන් පොඩ්ඩක් මෙන්න මේ graphic card වල prices පොඩ්ඩක් අඩු වෙගෙන යනවා කියලා එනවා ආරංචියක්. ඉතින් අපි බලමු ඉදිරියේදී මේ graphic card වල prices අඩු වෙයිද වැඩි වෙයිද මොකක් වෙයිද කියලා. ඉතින් මේක ලංකාවට බලපාන්නේ කොහොමද අපි ඒවා ගැන ඉදිරියේදී කතා කරමු. ඉතින් මෙන්න මේ card එකත් එකතු කරාම අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපේ quotation එක හැදලා තියෙන 174000ක් විදියට. ඉතින් ඊළඟට අපි මෙතනදී power supply එකක් තමයි තෝරගන්නේ. ඉතින් මෙතනදී එයා මෙන්න මේ ලොකු graphic card එකට යන්නෙත් නැති හින්දා ඉතින් අපි තෝරගන්න 450 watt 80 plus bronze power supply එක. ඉතින් Corsair brand එකේ power supply එකක් තමයි තෝරගන්නේ. ඉතින් මම ගොඩක් build වල මෙන්න මේ guide videos වල මම ගොඩක් මෙන්න මේ power supply එක දාලා තමයි videos කරලා තියෙන්නේ. ඔයගොල්ලෝ බලන්න පුළුවන් දැන් වැටෙන උඩ වැටෙන iCard එකෙන් ඒ video series එකම guide video කරපුවා හැම එකක්ම. ඉතින් මේ Corsair CV 450 watt 80 plus bronze power supply එක තමයි මම තෝරගන්නේ මෙන්න මේ build එකට. ඉතින් මේක රුපියල් 10500ක් වගේ තමයි වෙන්නේ. ඉතින් ඇත්තටම power supply එක හොඳයි. ඉතින් මම වෙනදා වගේ හැමදාම කියන්නේ නැහැ මේ power supply ගැන. ඉතින් power supply ඇත්තටම තෝරගනින්න brand new power supply එකක් තෝරගන්න කියලා මම හැම වීඩියෝ එකකම recommend කරනවා සහ හැම වීඩියෝ එකකම කියනවා. ඔයගොල්ලෝ මොන use parts දාලා PC එක හැදුවත් power supply එක නම් use දාන්න එපා. පුළුවන් තරම් brand new power supply එකට යන්න බලන්න. හැබැයි used එක ගනිද්දිත් used එකෙත් හොඳම power supply එකට යන්න බලන්න.
ඉතින් කෝසයා මෙන්න මේ පවර් සප්ලයි එක තමයි මම මෙතනදි තෝරගන්නේ. ඉතින් මේක රුපියල් 10500 වගේ තමයි වෙන්නේ. මේකත් මම මෙන්න මේ විදිහට කොටේෂන් එකට ඇඩ් කරගන්නම්. ඉතින් ඊළඟට අපිට ඕන වෙනවා මෙතනදී පවර් සප්ලයි එකට අමතරව අපේ UPS එකක්. ඉතින් මෙතනදී අපි සිස්ටම් යුනිට් එකට විතරයි UPS එක තෝරගන්නේ. මොනිටර්ස් වලට UPS එක තෝරගන්නේ නැහැ. ඉතින් මෙයාගාව මොනිටර් එකක් තියෙනවා කිව්වා. අමතරව මෙයා මොනිටර්ස් ඩුවල් මොනිටර්ස් විදිහට තමයි පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙනවා කිව්වේ. ඉතින් මෙතනදී මෙයා එක මොනිටර්ස් දෙකක් තියෙන හින්දා මෙතනදී එයාගාව වෙනම UPS එකක් තියෙනවා කිව්වා. ඉතින් UPS එක මෙයාගාව තියෙන එකේ ඉතින් මේ දවස්වල ගොඩක් වෙලාවට කරන්ට් කැපෙන එකේ ඉතින් මෙතනදී යා සිස්ටම් යුනිට් එකට UPS එක තෝරගන්නේ සිස්ටම් යුනිට් එක විතරක් පාවිච්චි කරන්න. මෙන්න මේ ProLink ලගේ 1200i VA UPS එක තමයි මෙයා මෙතනදී තෝරගන්නේ මේ බිල්ඩ් එකට. ඉතින් UPS එකත් මෙතනදී ඇඩ් කරන්න කිව්වා. ඉතින් ඔක්කොම ලක්ෂ 3ක් එන විදිහට. ඉතින් ඇත්තටම මෙන්න මේ UPS එක ඇඩ් කරගන්න එක ගොඩක් හොඳ බිල්ඩ් එකක් කරද්දි ඉතින් ඒකත් මතක් කරනවා අනිවාර්යයෙන්ම මෙන්න මේ වීඩියෝ එකේදී. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ UPS එක ProLink ලගේ එන UPS එකක්. මේකේ 1200i VA වෝල්ටේජ් එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනදී මේක රුපියල් 14000ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මම මේකත් මෙන්න මේ විදිහට කොටේෂන් එකට ඇඩ් කරගන්නම්. ඉතින් ඇත්තටම UPS එක මම කලින් කිව්වා වගේම UPS එකක් ඔයා බිල්ඩ් එකක් කරද්දී යොදා ගන්නවා නම් ගොඩක් හොඳයි. ඉතින් ඊළඟට අපිට බලා ගන්න පුළුවන් අපේ කූලින් මෙතනදී මම කූලින් පැත්තට යනවා. ඉතින් මෙතනදී කූලින් ගැන කතා කරද්දී එයාට ඕනේ කියනවා එයා CPU කූලර් එකක්. ඉතින් එයා ඉන්න පැත්තත් එක පොඩක් රස්නේ පැත්තක තමයි එයා ඉන්නේ. ඉතින් මෙතනදී එයාට ඕන වෙනවා එයා ඉන්න පැත්තත් එක පොඩ්ඩක් එයා කලින් පාවිච්චි කරපු පාවිච්චි කරපු ඒ කම්පියුටර් එක ගොඩක් රත් වෙනවා කියනවා. ෆොටෝ හදද්දී ග්‍රැෆික් වැඩ කරද්දී වීඩියෝක් පවා එඩිට් කරලා ඒක එක්ස්පෝර්ට් වෙන දාද්දී ගොඩක් රත් වෙනවා කියනවා. ඉතින් ඒකින්ද එයා මෙතනදී කියනවා මට මෙන්න මේ රස්නේ ප්‍රශ්නේ කියන්නේ මේ රස්නේට මේ එන හින්දා එයා කියනවා මට මේ ප්‍රශ්නේ බ්‍රෑන්ඩ් නිව් PC එකටත් එන්න හොඳ නැහැ. ඒකින්ද අපි එයා ආෆ්ටර් මාකට් එයා කූලර් එකට යන් කියලා. ඉතින් ඒකින්ද අපි යනවා GameDS බ්‍රෑන්ඩ් එකේ එන Boros M1610 කියන මෙන්න මේ ARGB ෆෑන් එකට එයා CPU කූලර් එකට. ඉතින් ඔයගොල්ලන්ට ඕන ලික්විඩ් කූලර් එකට යන්න පුළුවන්. ඔයා ගොඩක් රස්නේ පැත්තක නම් ඉන්නේ. එයා ඉතින් ඉන්නේ සාමාන්‍ය රස්නේ පැත්තක. ඉතින් මේක හින්දා ඇත්තටම අපේ CPU එකේ ඕවර්ක්ලොක් වෙන්නත් පුළුවන්. කියන්නේ ඔටෝ එයා ඕවර්ක්ලොක් කරගන්නවා CPU එක. ඉතින් ඒ වගේම හොඳ කූලින් එකක් දුන්නාම PC එක ගොඩක් කාලයක් පාවිච්චි කරන්න පුළුවන් කියලාත් මම ඔයගොල්ලන්ට කියනවා. ඉතින් මේක AM4 ෂොකට් එකකට කම්පැටිබල් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා AM4 ෂොකට් එක මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් මේක රුපියල් 8000ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මම මේකත් මෙන්න මේ විදිහට කොටේෂන් එකට ඇඩ් කරගන්නම්. ඉතින් ඊළඟට අපිට ඕන වෙනවා අපේ ස්ටෝරේජ් සොලියුෂන්ස්. ඉතින් මෙතනදී ස්ටෝරේජ් ගැන කතා කරද්දී එයාගේ Windows load කරගන්න තෝරගන්නේ අපි මම යාට recommend කරනවා M.2 NVMe එකක් තෝරගන්න කියලා. ඉතින් එයා කලින් පාවිච්චි කරලා තියෙන hard disk එකක්. ඉතින් එයා මේ NVMe සහ storage ගැන වැඩිපුර දන්නේ නැහැ කියනවා. ඉතින් ඒකින්ද එයා hard එක පාවිච්චි කර හිටියේ. ඉතින් එයාට ඇත්තට මේක හොඳයි කියලා කිව්වා. ඉතින් මම දන්නේ hardware දැන් පාවිච්චි කරන්නත් පුළුවන්. හැබැයි OS එක run කරගන්න නම් ඔයගොල්ලෝ normal SSD එකක්වත් තෝරගන්න. මොකද ගොඩක් හොඳ ස්පීඩ් එකක් අපිට ලබා ගන්න පුළුවන් මෙන්න මේ SSD එකක් කම්පියුටර් එකකට දැම්මොත්. ඉතින් ඒකින්ද එයා මේ brand new PC එකක් හදන හින්දාම අපි මෙතනදී මම මෙයාට recommend කරනවා M.2 slot එකේ එන NVMe drive එකක් තෝරගමු කියලා. ඉතින් මෙතනදී අපි තෝරගන්නේ M.2 interface එකේ එන NVMe එකක් 256GB. ඉතින් 256GB NVMe එකක් තමයි තෝරගන්නේ. ඉතින් මෙතනදී අපිට යන්න options දෙකක් තිබුණා. Adlink සහ Lexa කියන option දෙක. ඉතින් මෙතනදී මම මේක ඔයගොල්ලන්ට price එක අඩු කරලා පෙන්නන්නම් මෙන්න මේ විදිහට. ඉතින් මෙතනදී Adlink සහ Lexa කියන එකට මෙතන brands දෙකක් තිබුණා.
ඉතින් මෙතනදී එයා කිව්වේ අපි යමු කියලා Lexa එන 256GB NVMe එකට. ඉතින් අපි ඒක හින්දා යනවා Lexa M.2 slot එකේ NVMe එකට 256GB. ඉතින් මෙන්න මේ NVMe එක තමයි අපි තෝරගන්නේ මෙන්න මේ build එකට. ඉතින් මේක 3300යි ස්පීඩ් එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම හොඳයි. මෙන්න මේ වගේ SSD එකක් තෝරගන්නකො ඔයා brand new PC එකක් හදද්දී. ඉතින් අපි මේකත් මෙන්න මේ විදිහට quotation එකට add කරගමු. ඉතින් ඊළඟට අපිට ඕන වෙනවා storage වල කතා කරද්දී hard එකක්. ඉතින් මෙතනදී hard එක විදිහට අපි තෝරගන්නේ 2TB hard එකක්. ඉතින් hard disk එකක් තෝරගන්නේ 2TB යාගාව තියෙනවා කියලා දැනටමත් 1TB hard එකක් තියෙනවා කියලා external පාවිච්චි කරන යා එදිනෙදා වැඩ කටයුතු කරගන්න. ඉතින් මෙතනදී අපි යනවා Western Digital ලගේ එන Western Digital Blue 2TB hard disk එකකට. ඉතින් මේක 13500ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මේකත් මම මෙන්න මේ විදිහට quotation එකට add කරගන්න. ඉතින් මේකේ තමයි එයාගේ photo shoot සහ photo edit කරපුවා albums සහ video files හැමදාම මේකේ තමයි එයා තියාගන්න බලාපොරොත්තු වෙනවා කියන්නේ. ඉතින් එයා ඉදිරියේදී video graphic පැත්තට ගිහිල්ලා සහ video editing කරන්න බලාපොරොත්තු වෙනවා කිව්වා. ඉතින් ඒකෙන් තමයි අපි තෝරගත්තා Western Digital ලගේ 2TB hard එකකට යමු කියලා මම යාට recommend කරා. ඉතින් ඒකෙන් අපි ගියා 2TB hard disk එකකට. ඉතින් ඊළඟට අපිට ඕන වෙනවා මෙතනදී මේ හැමදාම අපේ මේ හැම component එකක්ම දාන casing එක. ඉතින් මෙතනදී අපි casing එක විතර තෝරගත්තේ Asus ලගේ casing එකක්. ඉතින් Asus කිව්වම ඔයගොල්ලෝ දන්නවා budget range එකේ න සුපිරිම casing එකක් තමයි Asus TUF series එකේ එන TUF Gaming GT301 කියන මෙන්න මේ casing එක. මේක රුපියල් 18500ක් තමයි වෙන්නේ. මේකේ ඇත්තටම හොඳ build quality එකක් බලා ගන්න පුළුවන් වෙනවා. සුපිරිම build quality එකක්. ඇත්තටම මම මේක දැකලා තියෙනවා සහ මම මේක කඩ shop වල දැකලා තියෙනවා සහ ඇත්තටම ගොඩක් videos වලත් මේක හොඳ casing එකක් කියලා කියනවා. ඉතින් ඇත්තටම මේක ගොඩක් හොඳ Asus ලගේ එන ගොඩක් හොඳ casing එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේක අපිට pre-install fan 3ක් හම් වෙනවා. ඒ වගේම rear එකට එක fan එකකුත් එනවා. exhaust එකට තමයි ඒ එන්නේ. සහ intake එකට RGB fans 3ක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඇත්තටම හොඳ casing එකක් කියලා මේක කියන්න පුළුවන්. ඉතින් මෙයාට RTX වගේ card එකකටත් මෙතනදී මේ casing එකේ අපිට දාගැනීමේ ඉඩ කඩ තියෙනවා. ඉතින් ඒ වගේම 240mm liquid cooler එකකටත් මෙතනදී මෙයාට මෙන්න මේ casing එක apply කරගත්තොත් පාවිච්චි කරොත් යන්න පුළුවන් කියලා මම එයාට recommend කරනවා. ඉතින් ඒකින්ද අපි කියා Asus TUF Gaming GT301 කියන මෙන්න මේ casing එකට මේක රුපියල් 18500ක් වගේ තමයි වෙන්නේ. ඉතින් ඊළඟට එයාට මෙතනදී monitor එකක් තෝරගන්න ඕන වුණා. ඉතින් මෙතනදී එයා ගාව දැන්ටමත් එක monitor එකක් තියෙනවා කිව්වා. ඉතින් එයා ඒ monitor එක secondary monitor එක විදිහට පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙනවා කිව්වා. ඉතින් මේ දැන් අපි තෝරගන්න monitor එක එයාගේ primary monitor එක විදිහට පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙනවා කියලා කිව්වා. ඉතින් edit කරන්න එහෙම edit එක සහ preview එක බලා ගන්න මේ monitor එක පාවිච්චි කරනවා කියලා කිව්වා. ඉතින් ඒකින්ද අපි ගියා අපි යනවා මෙතනදී හොඳ monitor එකකට. ඉතින් හොඳ කිව්වට ඇත්තටම තේරෙන්නේ මොකද්ද මේ හොඳ කිව්වට මෙහෙම monitor එකක් තේරෙන්නේ නැහැ ඇත්තටම. ඉතින් අපි මෙතනදී ගියේ රුපියල් 48000ට වඩා අඩුවෙන් ගන්න පුළුවන් monitor එකකට. ඉතින් ඒකින්ද අපි ගොඩාක් monitors බැලුවා. ඉතින් මෙතනදී monitors බලාගෙන යද්දී අපිට ගොඩක් monitors බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ගොඩක් ඒවා බලා ගන්න පුළුවන් වුණේ gaming monitors. ඉතින් ඇත්තටම gaming monitors ඕනේ නැහැ ඇත්තටම අපිට. ඉතින් මෙතනදී අපිට තියෙනවා ගොඩක් monitors අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි මෙතනදී මෙන්න මේ monitors ගොඩක් තිබිච්ච එකේ අපි මෙතනදී ගියා මෙන්න මේ Acer ලගේ එන MSI ලගේ එන මෙන්න මේ covered gaming monitor එකට. ඉතින් ඇත්තටම photo editing කරන කෙනෙක්ට gaming monitor එක ඇත්තටම අදාළ වෙන්නේ නැහැ. මොකද මේකේ මම මෙතන ඔයගොල්ලෝ මේ monitor එක ගැන පොඩ්ඩක් කියන්න. ඉතින් මෙන්න මේ monitor එක MSI 24 inch IPS 1080p 75Hz gaming monitor එකක්.
ඉතින් මෙතනදී මේක IPS මොනිටර් එකක්. ඉතින් මේකින්ද තමයි මම මෙන්න මේ මොනිටර් එක තෝරගමු කියලා මම යාට කිව්වේ. ඉතින් IPS මොනිටර් එකක් වගේම මේකේ අපිට 1080p ඩිස්ප්ලේ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි ඒකින්ද තමයි මෙතනදී මෙන්න මේ මොනිටර් එකට ගියේ. ඉතින් මේකේ මෙන්න මේ 75 Hz refresh rate එක ඇත්තටම අපි ගණන් ගත්තේ නැහැ. ඉතින් 75 refresh rate 75 Hz refresh rate එකක් තියෙන එක ඇත්තටම ගොඩක් ගේමින් වලට තමයි ගොඩක් ලොකු ප්‍රයෝජනයක් වෙන්නේ. ඉතින් එයා ගේම් ගහන්නේ නැහැ. ඉතින් ස්ටුඩියෝ එකේ තියෙන PC එක එයා ගේම් ගන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ කිව්වා. එයා ගේමින් කරන්න නැහැ කිව්වා. ඉතින් එයා ගොඩක් වෙලාවට ෆොටෝ එඩිටින් සහ වීඩියෝ එඩිටින් කරන හින්දා ඉතින් එයා කිව්වා 1080p මොනිටර් එකට යන් කියලා. ඉතින් ගොඩක් 1080p මොනිටර්ස් තිබුණා. ඒත් එයා කිව්වා MSI බ්‍රෑන්ඩ් එකේ එන මොනිටර් එකට යමු කියලා. ඉතින් මමත් කිව්වා MSI යන් කියලා සහ ඒ වගේම Asus වගේ බ්‍රෑන්ඩ්ස් තිබ්බා. ඉතින් එයා MSI වලට කැමතියි කියලා එයා කිව්වා MSI මොනිටර් එකකටම යමු කියලා. ඉතින් ඒකින්ද අපි ගියා මෙන්න මේ MSI 24 inch 1080p මොනිටර් එකට. ඉතින් මෙන්න මේ මොනිටර් එක ඇත්තටම ගොඩක් හොඳ මොනිටර් එකක්. මේක full HD මොනිටර් එකක්. ඉතින් අපි ඒකින්ද මෙන්න මේ මොනිටර් එක තෝරගත්තා මේ බිල්ඩ් එකට. ඉතින් මේක 39500ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මෙයා හැබැයි මෙන්න මේ මොනිටර් එකෙන් ගේමින් කරන්නේ නැහැ, ෆොටෝ එඩිටින් විතරයි කරන්නේ. ඉතින් මෙයා මෙන්න මේ මොනිටර් එක තෝරගන්නවා. ඉතින් ඒකින්ද අපි මෙන්න මේ විදිහට කොටේෂන් එක මේ මොනිටර් එකත් මෙන්න මේ විදිහට ඇඩ් කරගත්තා. ඉතින් ඊළඟට මෙන්න මේකේ මෙයාගේ මේ බිල්ඩ් එකට එයාට ඕනේ කිව්වා Wi-Fi කාඩ් එකක්. ඉතින් මදර්බෝඩ් එක අපිට Wi-Fi බලා ගන්න පුළුවන් වෙන්නේ නැති හින්දා අපි මෙතනදී යනවා වෙනම Wi-Fi adapter එකකට. ඉතින් මම මෙතනදී Wi-Fi adapter කියලා මෙතන adapter කියලා මෙන්න මේ විදිහට search කරන්න. මෙන්න මේ විදිහට Wi-Fi adapter කියලා මෙන්න මේ විදිහට search කරන්න. ඉතින් අපි මෙතනදී ගියේ TP-Link ළගේ එන TP-Link USB Wi-Fi adapter එකට. ඉතින් මෙතන මෙන්න මේ adapter එකට තමයි අපි මෙතනදී මෙයා යමු කියලා කිව්වේ. ඉතින් ඒකින්ද අපි ගියා TP-Link ළගේ එන USB Wi-Fi adapter එකකට. ඉතින් මෙයා ගොඩක් වෙලාවට ඉන්ටර්නෙට් එකෙන් ඉන්න ඕන හින්දා ෆොටෝ එඩිටින් කරද්දී කලර්ස් තෝරගන්න. ඉතින් මේවා ගොඩක් දේවල් ෆොටෝ පැත්තකට කතා කරන්න ඉතින් තියෙනවා. ඉතින් මෙයාට ඔන්ලයින් තියෙද්දී පොඩ මේවා රිසර්ච් කරලා හොයලා බලන්න ඕන කිව්වා හින්දා ඉතින් මෙයා ප්‍රොෆෙෂනලි ෆොටෝග්‍රැෆර් කෙනෙක් හින්දා ෆොටෝ එඩිටර් කෙනෙක් හින්දා ඉතින් ෆොටෝග්‍රැෆි සහ ෆොටෝ එඩිටින් දෙකම කරනවා මෙයා. ඉතින් ඒකින්ද යාට ඕන කිව්වා Wi-Fi කාඩ් එකක්. ඉතින් ඒකින්ද අපි ගියා TP-Link ළගේ එන USB Wi-Fi adapter එකකට. ඉතින් මේක රුපියල් 2000ක් වගේ තමයි උනේ. ඉතින් මේකත් අපි මෙන්න මේ විදිහට කොටේෂන් එකට ඇඩ් කරගත්තා. ඉතින් ඊළඟට මෙහෙම යද්දි අපි කතා කර යද්දි මෙතනදී යාට ඕනේ කිව්වා මෙන්න මේ බිල්ඩ් එකට වෙනම 120mm normal fan එක. ඉතින් ඒ මොකටද කියලා දන්නේ නැහැ. එයා තෝරගත්තේ. ඉතින් එයා කිව්වා මෙතනදී එයා ඉන්නේ රස්නේ පැත්තක. ඉතින් ඒකේ හින්දා කූලින් හොඳට තියෙන්න ඕනි කියලා කේසින් එකේ. ඉතින් එයාගේ කැමැත්තත් එක්කම අපි මෙතනදී යනවා 120mm case fan එකකට. fans දෙකකට තමයි මෙතනදී යන්නේ. අපේ කේසින් එකේ දාන්න පුළුවන් වෙන්නේ fans දෙකක් හින්දා. ඉතින් මෙතනදී අපිට ගොඩක් ඒවා තිබුණා තෝරගන්න. ඉතින් මේවා ගැන බලද්දී ගොඩක් case fans තිබුණා. ඉතින් අපි මෙතනදී තෝරගන්නවා මෙන්න මේ RateMax ළගේ එන මෙන්න මේ RateMax 120mm RGB fan එක. ඉතින් මේක රුපියල් 2500ක් වගේ තමයි වෙන්නේ. ඉතින් මේකෙන් දෙකක් එයා තෝරගන්නවා මෙන්න මේ බිල්ඩ් එකට. ඉතින් එයා ලස්සන ගැන හිතලා වගේම කූලින් එක ගැන හිතලා මෙන්න මේ fan එක තෝරගත්තා. ඉතින් ඒක එයාගේ කැමැත්ත අනුව තමයි කිව්වේ. ඉතින් එයාගේ කැමැත්තට තමයි මෙන්න මේ fan එක අපි ඇඩ් කරේ. ඉතින් මේ ඔක්කොම ටික ඇඩ් කරගත්තාන් පස්සේ අපේ කොටේෂන් එක හරි ගානට එනවා ලක්ෂ 3ක් විදියට. ඉතින් ලක්ෂ 3 නෙමෙයි 2.98ක් විදියට තමයි එන්නේ. ඉතින් අපි බලමු මොනවද මෙන්න මේ බිල්ඩ් එකට තෝරගත්තු කොම්පොනන්ට්ස් කියලා. ඉතින් අපි තෝරගත්තේ AMD Ryzen 5 3600X processor එක, ඒ වගේම Gigabyte B450 Aorus Elite V2 motherboard එක. ඉතින් processor එක උනේ 53000යි, motherboard එක 28000යි. ඒ වගේම Adlink Spider X4 16GB RAM එකක් තෝරගත්තා, RAM kit එකක් තෝරගත්තා.
මේක 23000ක් වගේ තමයි උනේ. ඒ වගේම MSI GTX 1650 Vengeance 4G කාඩ් එකක් තෝරගත්තා. මේක රුපියල් 70000යි. ඒ වගේම Corsair CV 450 watt 80 plus bronze power supply එකක් තෝරගත්තා. මේක රුපියල් 10500යි. ඒ වගේම ProLink UPS එකක් තෝරගත්තා. මේක 1200යි VA UPS එකක්. මේක රුපියල් 14000යි. ඒ වගේම Game Desk Boros M1 610 ARGB එයා කූලර් එක තෝරගත්තා. CPU එයා කූලර් එක මේක රුපියල් 8000යි. ඒ වගේම Lexa M.2 NVMe එක තෝරගත්තා 256GB මේක 12500යි. ඒ වගේම Western Digital Blue 2TB hard disk එකක් තෝරගත්තා මේක 13500යි. ඒ වගේම Asus TUF series එකේ න GT301 casing එක තෝරගත්තා මේක රුපියල් 18500යි. ඒ වගේම MSI 24 inch 75Hz 1080p gaming monitor එකක් තෝරගත්තා මේක රුපියල් 39500යි. ඒ වගේම TP-Link USB Wi-Fi adapter එකක් තෝරගත්තා මේක රුපියල් 2000යි. ඒ වගේම අපි අන්තිම පාට විදිහට තෝරගත්තේ Raid Max ලගේ 120mm RGB fans දෙකක් මේක රුපියල් 5000යි. ඉතින් මෙන්න මේ බඩු ටික තමයි මෙන්න මේ බිල්ඩ් එකට අපි තෝරගත්ත components ටික වෙන්නේ. ඉතින් මෙයා professional photographer කෙනෙක්, photo editor කෙනෙක්. ඉතින් එයාගේ requirement එක අනුව තමයි මෙන්න මේ බිල්ඩ් එක මම එයාට මෙන්න මේ quotation එක අපි යවුවේ. මම යවුවේ හදලා යාට. ඉතින් මේ quotation එක මම ඔයගොල්ලන්ටත් දාලා තියෙනවා පල්ලා description එකේ මම quotation එකේ parts ටික හැම එකක්ම දාලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි මෙන්න මේ ෆොටෝග්‍රැෆර්ට මේ ෆොටෝ එඩිටර්ට මෙන්න මේ බිල්ඩ් එක මම යාට මෙන්න මේ ගයිඩ් එක කරලා දුන්නේ. ඉතින් අදට මෙච්චරයි. මෙන්න මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගේන්න ඕන උනේ මොකක් හරි දෙයක් තේරුණා නම් ඉගෙන ගත්තා නම් දැනගත්තා නම් අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එක තවත් අලුත් දැනගන්න මේක අනිවාර්යෙන් ෂෙයා කරන්න. එතකොට එයාටත් මේ වීඩියෝ එක මොකක් හරි දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙයි. ඒ වගේම එයා ෆොටෝ එඩිටින් කරන කෙනෙක් වෙන්න පුළුවන්. එයා මේ වගේ PC build එකක් කරන්න බලාපොරොත්තු වෙනවා වෙන්න පුළුවන්. ඉතින් එයාට අනිවාර්යෙන් මෙන්න මේ වීඩියෝ ෂෙයා කරන්න. ඒ වගේම වීඩියෝ පල්ලෙන් කමෙන්ට් සෙක්ෂන් එකක් තියෙනවා. මෙන්න මේ කමෙන්ට් සෙක්ෂන් එක අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයාගේ අදහස මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඒ වගේම වීඩියෝ එකට කලින් කිව්වා වගේම ලයික් එකක් දාන්න. ඒ වගේම තමත් LS Site YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරගන්න. ඊළඟ මෙතන පැත්තෙන් එනවා bell icon click කරලා තියෙන all දාගන්න. ඒ වගේම LS Site Instagram එකේ Facebook එකේ like කරන්න, follow කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම් වෙනකන් ඔයගොල්ලොන්ට සුබම සුබ දවසක් වේවා.